රස පොඩි අර්බුදයක්. ඉස්කෝලේ යන කාලේ මං ඉගෙනගෙන තියෙන්නේ ජෙන්ඩර්ස් තියෙන දෙකයි. එකක් කොල්ලෝ අනිත් එක කෙල්ලෝ. හරි. දැන් ගියා මගේ ඇනලිටික්ස් වලට. මගේ වීඩියෝ බලන්නේ කවුද කියලා බලන්න. 154ක් කොල්ලෝ. සුපිරි. හොඳයි. මරු. එතකොට ඉතුරු 146ම කෙල්ලෝ. නෑ. 34ක් කෙල්ලෝ. 112ක් අදර්ස්. මොකද්ද පගෝ අදර්ස්? මානේ මට උගන්වලා තියෙන්නේ පොඩි කාලේ ජෙන්ඩර්ස් තියෙන දෙකයි. එකක් කොල්ලෝ අනිත් එක කෙල්ලෝ. අදර්ස් කියන්නේ මොකද්ද? දොඩම් ගෙඩිද? කෙසෙල් ගෙඩි? TV fridge මොනාද? ඒව බලනවද බං වීඩියෝ? සොසයිටි අහනවා දත් බුරුසුවෙන් අලුත් වීඩියෝ එක බැලුවොත් ටෙවින් කියලා. ඉස්සර ගෙදරක ළමයෙක් හම්බුනාට පස්සේ නෑද? කවුද? දුවෙක්ද පුතෙක්ද? නෑ අඟල් 40 TV එකක්. කනතෝ මොකද්ද පගෝ දැන් මේකට කරන්නේ? දැන් නම් කොල්ලට කෙල්ලෙක් එහෙම ඇති නේද? නෑ වම්බඩු ගෙඩියක් ඉන්නේ. ලබන මාසේ පදිනවා. අයියෝ ඔන්න අද එකේ ඉන්න උන් ඉන්නවනම් මෙන්ෂන් කරන් යන්න. බලන්න ආසයි පොඩ්ඩක්. මරාගෙන කන දෙන.